ආයුබෝවන් යාළුවනේ එස්එල් මදර්ලන්ඩ් වෙතින් අපි අද ඔයාලව එක්කන් යන්නේ ඌව පළාතේ මොනරාගල දිස්ත්‍රික්කයේ මුත්තල නගරයට ආසන්නයේ පිහිටි ඓතිහාසික පුදබිමක් වන යුතගනාව වෙතටයි මේ ස්ථානයේ දුටුගැමුණු කුමරුන් එළාර රජු සමග යුද්ධයට යාමට සේනා සංවිධානය හා යුද පුහුණු වූ නිසා යුද අංගණය පසු කලක යුද ගණාව ලෙස හඳුන්වා නම් දරා තිබෙනවා යුද ගණාව පුදබිමට ඇතුළු වීමේදී මුලින්ම හමුවන ඉපැරණි පිළිම ගිය තුල නිර්මිත මහනුවර යුගයට අයත් යයි සැලකෙන ඉඳිපුතු පිළිමයද සැරියුත් මුගලන් රහතන් වහන්සේලාගේ පිළිමද දේවතා රූපද ඉතා පෞරාණික වටිනාකමකින් යුක්ත වන අතරම බිත්තියේ නිර්මිත අටවිසි බුදුන්ගේ චිත්‍ර වගේම ලීයෙන් කළ සිවිලිමේ ඇඳි චිත්‍රද මේ වටිනාකම තවත් වැඩි කරනවා එපමණක් නොව මුරගලක් පාදෝවණයක් ගල් කණු කොටස් කඩු ගෑ ගලක්ද මෙහි දක්නට ලැබෙනවා යුදගනාව ඉතිහාසය සලකා බැලීමේදී මත දෙකක් ප්‍රකටව පවතිනවා එනම් මහාවංශයට අනුව ක්‍රිස්තු පූර්ව දෙවන ශතවර්ෂයේ දුටුගැමුණු හා සද්ධාතිස්ස දෙසයුරන් අතර ඇති වූ යුද්ධයෙන් පසුව එම සිද්ධිය සිහිවීම පිණිස සද්ධාතිස්ස රජු විසින් දාගැබක් කර වූ බවත් එම දාගැබ යුදගනාව බවත් වඩා ප්‍රකට මතය ලෙසද තවද ක්‍රිස්තු වර්ෂ 1153 1186 අතර රජ කළ පළවන පරාක්‍රමබාහු රජු සීමෑණියන් වන රත්නාවලී දේවිය ආදාහනය කළ තැන ඉදි කළ රත්නාවලී ස්තූපය යුදගනාව බවත් අනික් මතය ලෙස සඳහන් වෙනවා යුදගනාව සන්නසේ සඳහන් ආකාරයට මේ පිම්බීමට ශ්‍රී වික්‍රම රාජසිංහ රජු විසින් අක්කර 1739ක් පූජා කොට තිබෙනවා. මේ දාගැබේ හැඩය සැලකීමේදී කොටවිහෙර වශයෙන් හඳුන්වන ස්තූප නිර්මාණයක් ලෙස සලකන්න පුළුවන්. කොටවිහෙර යනු පේසා වළලු වලට ඉහළින් දාගැබ බැඳීම නතර කොට සමතලා කොට ඊට මැදින් කුඩා ස්තූපයක් ගොඩනැගීමයි. යුදගනාව ස්තූපයේ වට ප්‍රමාණය අඩි 138ක් පමණද උස අඩි 95ක් පමණද වෙනවා යුදගනාව දාගබට අනික් පසින් මහා නාග රජු විසින් ඉදිකළ චූලාංගනී නමින් කුඩා දාගබක් සහිත විහාර මන්දිරයක්ද දක්නට ලැබෙනවා ඉතින් යාළුවනේ ඔයාලත් යුදගනාවට ඇවිත් වැඳ පුදාගෙන මේ ඓතිහාසික ස්ථාන ස්මාරක සියසින් දැක බලා ගන්න කියලා එස්එල් මදර්ලන්ඩ් අපි ඉතා ගෞරවයෙන් ඉල්ලා සිටිනවා ස්තුතියි